අනේ අනේ ක්ලාස් ඇවිල්ලා ෆෝන් නම්බර් එක අම්මලා කොච්චර මහන්සියෙන් දෙවන්නේ. මාත් ඒ කාලේ ෆෝන් නැතුව තමයි යන්නේ. දැන් ඔයගොල්ලෝ ඔබන්න ඕනේ නෑ. නැගිටින්න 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 මං අම්මට කෝල් එකක් දෙන්න. නැගිටින්න නැගිටින්න. දැන් කලිසමක් මහද්දි ළමයි ෆුල් ලේසි තියන්න ඕනේ. දැන් කාලේ ළමයි අඳින්නේ කොහොමද කියලා කරවද නිකන් මේ කෝට්ට උර වගේ. මේව කොහොමද කියන්නේ මේම ඕකේ. තමයි කිව්වොත් මේ හරිය පුතා ෆුල් ලේසි තියන්න ඕනේ. උරන් වදින්නත් එපා. හරි නෑ ඔයගොල්ලන්ට තේරෙන්නේ නැතිනේ මේ වගේ ටීචර් කෙනෙක් ඉන්න හින්දා හොඳයි ඔයගොල්ලන්ට. බලන්න කොච්චර වටිනවද කියලා නේද මෙයා. මේ මොනවද කරන්නේ? ගිහලා වාඩි වෙන්න. ටීචර් මොකුත් කරන්න බෑ කොහෙන් හරි එනවා. පන්තිට පළවෙනි දවසේ ටීචර් හිටපු නැතන පොඩි වැඩ කෑල්ලක් දැම්මේ. කේන්ති ගන්න ඕනේ නෑ මේ නරකන්න. හරි හරි වාඩි වෙනවා තමයි ඉතින් අපි හිටගෙන ඉන්න ආවේ නෑනේ ක්ලාස් එකට. හරි හමන් තැනකින් හරි හමන් ගුරුවරයෙක්ගෙන් මැහුම් කලාවට අත්පොත් තියන්න, ඒ වගේම ජීවිතේ දිනන්න ඔයා ආසාවෙන් ඉන්නවා නම් නියම ක්‍රමයට හරිම මඟ පෙන්වීමක් එක්ක මේ වගේ ජීවිත කාලෙටම පාවිච්චි කරන්න පුළුවන් නෝට්ස් ටියුට්ස් එක්ක ලස්සන මැහුම් මෝස්තර හරිම ක්‍රමයට කියලා දෙන ආචාර්ය සමන්තිකා මිස්ගේ සමන්තිකා ඩ්‍රෙස් මේකින් ඇකඩමි එකට සම්බන්ධ වෙන්න ඔයාටත් දැන් අවස්ථාව. අද අපි මේ ඇවිල්ලා ඉන්නේ සමන්තිකා ඩ්‍රෙස් මේකින් ඇකඩමි එකේ ගල්ගමුවේ අලුතෙන්ම ඕපන් වුණ අලුත්ම මැහුම් පන්තියට. ඉතින් තව කිහිප දිනකින් ආරම්භ වෙන 2026 පන්ති වලට සම්බන්ධ වෙන්න කුරුණෑගල අවට, ගල්ගමුව අවට වගේම අනුරාධපුරයේ අවට ඉන්න වයස් භේදයකින් තොරව හැම කාන්තාවකටම අවස්ථාවක් ලැබෙනවා. ඉතින් සාමාන්‍ය පන්තියකට එහා ගිය අත්දැකීම් ගොඩක් එක්ක හරිම විදියට නියම සුදුසුකම් එක්ක උගන්වන ලංකාවම පිළිගත්ත සමන්තිකා ඩ්‍රෙස් මේකින් ඇකඩමි එකට සම්බන්ධ වෙලා ඔයා ජීවිතේ දිනන්න අදම කතා කරන්න. එහෙනම් අපි ගිහින් එන්නම් මේ සමන්තිකා ඩ්‍රෙස් මේකින්.